අයිබෝවන් අදත් අපි මේ වස්තු සම්බන්ධ වීඩියෝ එකකින් හමු වෙන්නේ. දැන් මේ ඉස්සෙල්ලා වීඩියෝස් වස්තු සම්බන්ධ දෙකක් අපි කතා කරා. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ වාස්තු ශක්තිය කොහොමද මේ අසනීප සඳහා බලපාන්නේ. අසනීප වලට වාස්තු ශක්තිය බලපානවද? එහෙම නැත්නම් ඒකෙන් කොහොමද වාස්තු ශක්තිය මේ අසනීප වලට යෙදෙන්නේ කියන එක තමයි බලපාන්නේ. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ ගිය වීඩියෝ දෙකෙන් අපි කතා කරා වාස්තු කියන්නේ මොකද්ද? ඊට පස්සේ ඒ වාස්තු වලට කොහොමද වාස්තු වල බලපාන ආර්ථික රෝගකාරක තත්ත්වය, ඊට පස්සේ ස්ට්‍රෙස් එක, මේ සියලු දේ අපි ගිය වීඩියෝ දෙකෙන් කතා කරා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඉතින් වැදගත්ම මේ අසනීප සම්බන්ධයෙන්. විශේෂයෙන්ම අසනීප සම්බන්ධයෙන් කතා කරනකොට නොයෙකුත් අසනීප වලින් අපේ මේ කෙවල් වල ඉන්න සමාජිකව පෙළෙනවා. ඉතින් උදාහරණයක් වශයෙන් ගත්තහම අංශභාග තත්වයන්, ඊගාවට බ්‍රේන් එකේ තියෙන වෙන කියන්නේ මොළයේ තියෙන යම් අසනීප, ඊගාවට ස්ට්‍රෙස් එක, ඊට පස්සේ ඔය හાર્ට් එක සම්බන්ධ රෝග, විශේෂයෙන්ම ආතරයිටිස්, ඊට පස්සේ පිළිකා, ඊගාට ඉස්සේ අමාරු, ඊගාට ලේ වල පවතින වෙන රෝග, දද කුෂ්ඨ, විශේෂයෙන්ම හැම වෙලේම ලෙඩ රෝග හදෙන්න හේතු වෙන ප්‍රතිශක්තිකරණය අඩුවීම වගේ ඒවා ඇත්තටම ගොඩක් ඒවෙන් අපේ පීඩා විඳිනවා. ඉතින් ඒකට එක හේතුවක්, එක ප්‍රධාන හේතුවක් තමයි මේ වාස්තු කියන ශක්තිය අඩුවීම. ඉතින් වාස්තු ශක්තිය කියන්නේ ප්‍රාණ ශක්තිය කියලා අපි මේ ඉස්සෙල්ලා වීඩියෝ එකකින් කිව්වා. සහ කොහොමද ප්‍රාණ ශක්තිය බලපාන්නේ අපේ ජීවිතයේ සියලු කටයුතු සම්බන්ධයෙන් කිව්වා. ඉතින් මේ දැන් සාමාන්‍යයෙන් අපි ගත්තොත් මෙන්න මේකේ තියෙනවා the three areas to success human life. ඒ කියන්නේ මනුෂ්‍ය ජීවිතයක් සාර්ථක වෙන්න තියෙන ප්‍රධාන areas තුනක් ගැන තමයි මේ කියන්නේ. ඒකෙන් පළවෙනි එක තමයි මනස, කියන්නේ conscious level එක, මනුස්සයෙක් තියෙන psychology එක. ඒක දෙවෙනි එක තමයි ඉතින් person vibration එක. ඒ කියන්නේ අපේ ශරීරයේ දුවන, මේක දීර්ඝ වශයෙන් කතා කරනවා ඊගා වීඩියෝ එකකින්, ශරීරය හැදිලා තියෙන භෞතික ශරීරයට අමතරව තියෙන ශක්ති ශරීර කිහිපයක් තියෙනවා. ඒ ශක්ති ශරීරයේ තියෙන vibration frequency එක, කම්පන සංකේත ඒක යුනිවර්ස් එකත් එක්ක, විශ්වයත් එක්ක ගනුදෙනු කරන ඒ කම්පන සංකේතය. ඊට පස්සේ ඒක ඕනේ. ඊගාට මේ home vibration, home living place vibration, ඒ කියන්නේ වාස්තු, ඒ කියන්නේ තමන් ඉන්න තැන වාස්තු ශක්තියේ තියෙන vibration එක. එතකොට තමන් ඉන්න තැන life force energy එක කොච්චරක්ද තියෙන්නේ කොහොමද කියලා. ඉතින් life force energy එක කියන්නේ මේ වාස්තු ශක්තිය තමයි ඇත්තටම. එතකොට ඒ වාස්තු ශක්තිය ඕනේ වෙනවා ඇත්තටම මේ පෙන්නනම් අපිට නිරෝගීමත් ජීවිතයක් ගත කරන්න, ඒ වගේම ධනෙන්න ඒක ඔක්කොටම ඕනේ කියලා අපි කිව්වා. දැන් මෙන්න මේ chart එකේ ඇත්තටම මේ මම ලං කරලා පෙන්නන මේ boys life force energy කියන chart එකේ ඇත්තටම මෙතන the person in good health, මේ person in good health කියන 20k වගේ පෙන්න තියෙනවා. බැලුවොත් මේ හරිය 20k මේ life force chart එක මෙන්න මේ වගේ ප්‍රමාණයක් මේක ප්‍රාණ ශක්තියක් ශරීරයක තියෙන්න ඕනේ. ඒතර එවැනි ශක්තියක් නැත්තම් අපේ තියෙන මේ බොඩිස් වල අපි විශේෂයෙන්ම ආසනීප තත්ත්ව වලට ගොදුරු වෙනවා. ඉතින් මේ වාස්තුව වැදගත් වෙන්නේ ඒකයි. ඉතින් වාස්තුව වැදගත් වෙන්නේ ඇත්තටම එවැනි ශක්තියක් පවත්වා ගන්න. දැන් මේ තියෙන්නේ දැන් භෞතික ශරීරයේ මේ ශරීරයේ වටා පේන මේ ස්තර කිහිපයක්ම තියෙනවා. මේ ස්තර කිහිපයක්ම තියෙනවා. මේ ස්තර කිහිපයම මේ ශක්ති ශරීරය, භෞතික ශරීරයට අමතරව. ඒතර ශක්ති ශරීර කිහිපයක්ම තියෙනවා. එතන ශක්ති ශරීරය තමයි මේ වාස්තු ශක්තියත් එක්ක ගණන් දෙනු කරන්නේ ශක්ති ශරීරයට එක.
මොකද ශක්ති ශරීරවල තමයි චක්‍ර කියලා ඒ චක්‍ර තියෙන්නේ. ඒතර චක්‍ර කියන්නේ ඒ ශක්තිය භෞතික ශරීරයට සම්බන්ධ කරන පාලම් වගේ ශක්ති මධ්‍යස්ථාන. ඒවා ඕන වෙනවා. ඒවන් තමයි ඇත්තටම අපි ගත්තොත් අපේ අන්තරාසර්ග ග්‍රන්ථීන්. අපි තියෙනවා චක්‍ර 7ක් ප්‍රධානට තියෙනවා. ඒ චක්‍ර 7 අන්තරාසර්ග ග්‍රන්ථීන් තියෙනවා. ඒ චක්‍රයට අදාළව. ඒ චක්‍රයට අදාළ අන්තරාසර්ග ග්‍රන්ථීන් තියෙනවා. ඒතර මේ අන්තරාසර්ග ග්‍රන්ථීන් අපි පෙන්නුවොත් ඒ අන්තරාසර්ග ග්‍රන්ථීන් වලින් ශරීරයේ එක එක ඉන්ද්‍රියන් පාලනය කරනවා. එක එක ඉන්ද්‍රියන් පාලනය කරනවා. ඉතින් ඒ පාලනය කරන්න අවශ්‍ය වෙනවා මේ ශක්තියෙන්. දැන් මේ තියෙන පොතේ දැන් මේ තියෙන්නේ දැන් උඩ මේ තියෙන්නේ පිටුටරි, තයිරොයිඩ්, ඊගාවට තයිබස්, එහෙම ප්‍රැන්කියා කියන අග්න්‍යාසය, ඉන්සුලින් හදන්නේ. ඊට පස්සේ මෙතන කිඩ්නි වල සම්බන්ධ ඇඩ්‍රනලින් ග්ලෑන්ඩ් එක. ඒකට ඊට පස්සේ මෙතන ඕවරිස්ටෙස්ටස් ඒ කියන්නේ රීප්‍රොඩක්ෂන් වලට ඕගන් වලට දාන්න මේ ඔක්කොටම ශක්තිය සපයන මේ සපයන්නේ මේ චක්‍ර වලින්. ඒතර මේ චක්‍ර වලට ශක්තිය එන්නේ මේ අපේ පරිසරයෙන් ඇදලා ගන්න ශක්තිය. ඉතින් පරිසරය කියන්නේ අපි ඉන්න නිවස. අපි ඉන්න ගෙදර තියෙන ශක්තියේ ප්‍රධාන විශාල වාස්තු ශක්තියක් තියෙන්න ඕනේ මේ චක්‍ර වලට ඇදලා ගන්න. ඉතින් වාස්තු ශක්තිය අවේල වෙලා තියෙන තැන්වල විශේෂයෙන්ම ඒ අවේල වෙලා තියෙන තැන්වලදී චක්‍ර වල ශක්තිය මදි. ඒකට චක්‍ර වල ශක්තිය මදි. ඉතින් උප්පත්තියෙන් අපි බලපුවාම කේන්දරයක් බලපුවාම මේ චක්‍ර වලට අදාළ ග්‍රහ පීඨීන් බලපුවාම කියන්න පුළුවන් ඕනෙම මිනිස්සෙක් උප්පත්තියෙන් මේ කොයි චක්‍රයක් චක්‍ර 7ම හොඳට පිළිටන්නේ නැහැ. චක්‍ර 7ම නරකට පිළිටන්නේ නැහැ. සමහර චක්‍ර දුර්වලවත්, සමහරව හොඳටවත් පිළිටනවා. ඒක දුර්වල චක්‍ර තියෙනවා කියමුකෝ. අපි උදාහරණයක් කියමුකෝ. දැන් ගුරු ග්‍රහයට අදාළ චක්‍රයක් කේන්දරය බලලා අපිට බලන්න පුළුවන්. ගුරු ග්‍රහයා අසුබ තැනක ඊට පස්සේ පීඩාවකටපත් වෙලා ඒක නීච වෙලා ඒක වතුරු වෙලා ඉන්න තත්ත්වයකදී අපි දන්නවා ගුරු ග්‍රහයට අදාළ චක්‍රය තමයි ස්වාධිස්ථාන චක්‍රය. ඒ කියන්නේ දෙවෙනි චක්‍රය පල්ලෙහා ඉඳලා. මේ ස්වාධිස්ථාන චක්‍රය බ්ලොක් වෙනකොට ඊට අමතර එහා තියෙන ඕවරීස් කියන කාන්තාවන්ගේ ওই ඩිම්බ කෝෂ. එතකොට ඒ පුරුෂයන්ගේ ස්ටෙස්ටස් ඒ වගේ ඒ ග්ලෑන්ඩ් වල තියෙන එනර්ජි මදි. එනර්ජි මදි වුණාම ඊට පස්සේ මොකද වෙන්නේ? ඒ පද්ධතිය වල තියෙන හෝමෝන් හරියට හැදෙන්නේ නැහැ. දැන් සමහරවිට මෙන්සස් වෙන ඒවා හරියට වෙන්නේ නැහැ. ඊට පස්සේ දරුවෙක් පිළිසිඳ ගන්න ගියාම ඊස්ට්‍රජන් ප්‍රොජෙස්ටරෝන් හෝමෝන් නරම මේ ඔක්කොම ඕන වෙනවා. ඒවා හරිය ප්‍රොසෙස් මට්ටමට නැහැ. ඉතින් එතකොට ඒ වගේ අර උප්පත්තියෙන් මේකෙදි මේ වැනි දුර්වල චක්‍ර වල තමයි වාස්තු ශක්තිය අඩුකමත් එකතු වෙන්නේ. ඉතින් හොඳ වාස්තු ශක්තියක් තියෙනවා නම් ඒ චක්‍ර වල දුර්වලකම් යම්කිසි ප්‍රමාණයට මාගෑරෙනවා. ඉතින් වාස්තු අතිශය වැදගත් වෙන්නේ ඕකින්ද. ඉතින් හොඳට වාස්තු තියෙන්න ඕන අසලීප වෙන ලෙඩෙක් ඉන්න ඕන. අපි කියමු අංශභාගය හැදිලා තියෙන ලෙඩෙක් ඉන්නවා කියලා. එයාට විශේෂයෙන්ම හොඳ වාස්තු තියෙන තැනක එයා ඉන්න ඕනේ. එයාගේ ස්නායු හොඳ වෙන්න. විතර වාස්තු ශක්තිය කියන්නේ ඇත්තටම වාස්තු කියන්නේ ඉලෙක්ට්‍රෝන පිරිච්ච ඉලෙක්ට්‍රෝන ඩෙන්සිටි එක පිරිච්ච percentage එකක් තියෙන වැඩිපුර තියෙනවා නම් තමයි වාස්තු හොඳ කියන්නේ. අපි උස්ම ගන්නකොට අපි වාතයට අමතරව මේ ඉලෙක්ට්‍රෝනත් උස්ම ගන්නවා. ඉලෙක්ට්‍රෝන තමයි මේ වාතයේ තියෙන්නේ. ඍණ ආරෝපිත අංශු. ඒවා උස්ම ගන්නවා. ඉතින් ඒවා තමයි ඇත්තටම මේ බ්ලඩ් වලට ගිහිල්ලා අපේ ශරීරයේ නිරෝගීව තියෙන මේ උස්ම ගන්න අපේ ඔක්සිජන් විතරක් නෙමෙයි. ප්‍රාණ ශක්තියේ මේ තියෙන හොඳ ප්‍රාණ ශක්තියක් තියෙනකොට මේ ඉලෙක්ට්‍රෝන බහුලව තියෙනවා. දැන් ඉලෙක්ට්‍රෝන බහුලව තියෙනවා. දැන් ඔය කොළ ಜಾති කණ්ඩ කියන්නේ ඇට ಜಾති කණ්ඩ කියන්නේ ඒවා ඉලෙක්ට්‍රෝන සංචිත තියෙන්නේ. ඒවා කනකොට ඒවා බ්ලඩ් වලට එකතු වෙනවා. ඉලෙක්ට්‍රෝන වැඩි වෙන්න තමයි ශරීරය නිරෝගී වෙන්නේ. ඒතොර ඉලෙක්ට්‍රෝන අඩු නම් අපේ උස්ම ගන්න වාතයට මේ ඉලෙක්ට්‍රෝන ධන ආයන වැඩි නම් අපිට ධන ආයන කියන්නේ දැන් කොන්ක්‍රීට් වනාන්තර වල තියෙන ධන ආයන වැඩි. එතකොට ඉලෙක්ට්‍රෝන අඩුයි. එතකොට අසනීප වෙනවා. ඒවා එහෙම ශක්තියක් නැහැ. දැන් ගස් යට කඳුකොළ පළාත් වල ඊට පස්සේ දිය ඇලි වල ඒවා ඉලෙක්ට්‍රෝන තමයි ඒ වාතාශ්‍රයේ තියෙන්නේ. දැන් මේ ප්‍රාණ ශක්තිය කියන්නේ මේ නිවසාදන කරන මේ ඉලෙක්ට්‍රෝන ඩෙන්සිටි එක හොඳට පවත්ත ගන්න ප්‍රාණ ශක්තිය. කියන්නේ තේජෝ ධාතුව. මේ චේතෝ ධාතුව තමයි ප්‍රාණ ශක්තිය කියන්නේ. දැන් අපනුස්සෙන් මනනකොට තේජෝ ධාතුව අයින් වෙලා යනවා. තේජෝ ධාතුව අයින් වුණාට පස්සේ
මනුස්සයා මැරිලා. ඉතින් තේජෝ ධාතුව නැති තැන්වල විශේෂයෙන්ම දැන් ඒ වගේ ඊට පස්සේ අපි කියමුකෝ දැන් ආතරයිටිස් කියනවා කියන්නේ සංදි වලින් ශක්තිය යනවා. සංදි වලින් ශක්තිය ගියාම මොකද වෙන්නේ? ඒ කැල්සියම් ඝන අයන ඝන වෙනවා. ඉතින් ඒ වගේ මේ ලේ වල මේ ඔක්කොටම අවශ්‍ය වාස්තු ශක්තියක් ඕනේ. එතකොට ඒ වගේ වාස්තු ශක්තිය දැන් හાર્ට් එක හරිය තියෙන හાર્ට් චක්‍රය දුර්වල වෙනකොට එතන තේජෝ ධාතුව නැති වෙනවා. ඔන්න එතන කොලෙස්ටරෝල් මිදෙන්න ගන්නවා. ඒක ඒ රස්නේදී තියෙන තමයි දිය වෙලා යන්නේ. එතන රස්නේ නැතිකම තියෙන ප්‍රධාන හේතුව ඒක තමයි තේජෝ ධාතුව. වාස්තු කියලා කියන්නේ අපි මොන විදිහකට අද සමහර ගෙවල් තියෙනවා. දැන් වාස්තුවට හොඳට හදලා තියෙනවා. ඒ වුණාට බලන්න ගියාම ඒකේ සම්පූර්ණ වැරදි විදිහට තමයි තියාගෙන ඉන්නේ. ඉතින් පැත්තේ මාරු කරලා බඩු මුට්ටු තියලා අපි කියමු දැව තියෙන පැත්තේ යකඩ බඩු තියෙන යකඩ බඩු තියෙන පැත්තේ දැව තියෙනවා. එහෙම පැත්තේ මාරු කරලා. ඊට පස්සේ එළිය පැත්තේ තියෙන ඒ ඊසාන උතුරු නැගෙනහිර දිශාවල තියාගෙන ඉන්න විදිය. ඊට පස්සේ මෙවැනි ඔක්කොම මේ වාස්තුව හොඳට ගේ හැදුවා. ඒක සම්පූර්ණ වැරදි දෙයක් අපි වාස්තු බාන්න ගියාම ගොඩක් මේවා निराකරණය කරලා දීලා තියෙනවා. ඉතින් කොහොම හරි මෙවැනි ලෙඩ අසනීප ඉන්න කට්ටිය ඉතරට අපිට තියෙන ඇත්තටම මේ යන්ත්‍ර වගේක් තියෙනවා. ඊටම වාස්තු ගොඩක් මෙන්න මේ ස්වස්තික යන්ත්‍රය මෙන්න මේ ස්වස්තික යන්ත්‍රය අතිශයින් බලවත් වාස්තු අපි මේක ගොඩක් පරීක්ෂණ කරලා හදලා තියෙන මෙවැනි යන්ත්‍ර දෙකක් එල්ල ගන්න පුළුවන් නම් එකක් නිවසේ ඊශාන පැත්තේ අනිත් එක ඒ ඉන්න කාමරේ එල්ල ගන්න පුළුවන් නම් එවැනි යන්ත්‍ර තියෙනවා. ඊට පස්සේ අපිට තව තියෙනවා DNA healing කියලා අපේ වෙනම යන්ත්‍ර තියෙනවා. මේ ඔක්කොම අපි හදලා තියෙන්නේ පරීක්ෂණ කරලා. ඉතින් මේ යන්ත්‍රේ ඇත්තටම මේ යන්ත්‍රේ බොහොම බලගත් යන්ත්‍රය. මේක මේ සත්‍යක 108ක් තියෙනවා. පිරමීඩ් එකක් කියන්නේ. ඒතර මෙවැනි යන්ත්‍ර. ඒ වගේ මේ ගොඩක් බලගත් යන්ත්‍ර මේවා හැබැයි මේ හදලා තියෙන්නේ බොහොම බලගතු කරලා ඒ නම් වලට හදලා තියෙන්නේ. එතකොට දැන් ඒවා ප්‍රෝග්‍රෑම් කරන්න ඕනේ. ප්‍රෝග්‍රෑම් කරලා හදලා තියෙන්නේ විශේෂයෙන්ම මේ ස්වස්තික යන්ත්‍රයක එකක් හෙල්ල ගන්න පුළුවන් නම් ඉන්න ගෙදර හරි ඕනම හැම ගේකටම මේ ස්වස්තික යන්ත්‍රයක් හෙල්ල ගන්නවා විශාල වාස්තු ශක්තියක් ඇති වෙනවා. ඉතින් එවැනි වාස්තු ශක්තියක් ඇතිවීම තුළ ටික කාලයක් යනකොට තේරෙන පැහැදිලි වෙනසක්. ඉතින් ඒ අනුව අපි දැන් විශේෂයෙන් බ්‍රේන් එකේ වාස්තු ශක්තිය අඩු වුණාම ගත්ත ස්කෑන් වලින් අපිට පෙන්වන්න පුළුවන්. දැන් මේ තියෙන බලන්නකො මේ බ්‍රේන් එක. හරි මේ තියෙන බ්‍රේන් එක. දැන් මේ වාස්තු ශක්තිය අඩු තැන ඉඳලා වැඩි තැනට යනකොට හරි අඩු තැන ඉඳලා වැඩි තැනට යනකොට මේ තියෙන බ්‍රේන් එක දැන් මේ පාට නිල්කොළ පාටට අත පාටලා මේ තියෙන වාස්තු ශක්තිය අඩු වුණාම ස්කෑනර් එකක්. ඒ කියන්නේ ඒ බ්‍රේන් සෙල් හිටන් මේ හරියට හැදෙන්නේ නැහැ. ඉතින් බ්‍රේන් සෙල් හැදෙන්නේ නැහැ කියන්නේ ඒ වගේ අසනීප කැන්සර්. දැන් කැන්සර් තියෙනකොට විශේෂයෙන්ම මේ වාස්තු ශක්තිය වැඩි වෙන්න ඕනේ. ඉතින් ඒ වෙලේ අමුණු ශක්තියනේ ඉන්නවා. ඉතින් මේ ඔක්කොටම හරියන්න තමයි අපි ඔය ස්වස්තික යන්ත්‍ර වගේ වහයි කරන්නේ. වාස්තු වෙන හදන්න ක්‍රමයක් නැහැ මිනිසුන්ට. විසින් ගෙවල් කඩන්න නැතුව මේ වාස්තු හදන්න අපිට පුළුවන්. වාස්තු මුලින් චෙක් කරගන්නත් ඕනේ. කොච්චරක් තියෙනවද? දැන් විශේෂයෙන්ම හසනීප ලෙඩෝ ඉන්නවා නම් ගෙවල් වල අපි කියනවා විශේෂයෙන්ම අපි දැන් මේ පරීක්ෂණ කරලා හදලා තියෙන දැන් මේවා මේ නිකන් හම්බුනේ වද මේ දැන් අපි මේ සෑහෙන විදියට දැන් මේ තියෙන්නේ ෂේප් පවර් කියන්නේ මේ ඒ කියන්නේ මේ ස්වස්තික උනත් හදන්න ඕනේ. ඒ ගණන් වලට ඒ විදියට ගණන් වල හදන්න ඕනේ. ඉතින් හදලා මේ ඒ විදියට හදපුවා තමයි මේ ශක්තිය ඉන්නේ. ඒක හදලා ප්‍රෝග්‍රෑම් කරන්න ඕනේ. මෙතන පේනවද? හදලා ප්‍රෝග්‍රෑම් කරන්න ඕනේ. ඒ ප්‍රෝග්‍රෑම් කරන උඩ තමයි මේ වාස්තුවේ ඊතරික් ශක්තිය කියන්නේ ඒක. දැන් ඊතරික් ශක්තිය කියන්නේ මේ මෙවැනි විදිහට මේක හදලා වෙල්ලීම තුල සහ ඒවට පුළුවන් අපිට ලෙඩ හොඳ කරගන්න මූලික ඒක ඇවිල්ලා කන්ටිනියුස්ලි දීලා තියෙන මෙඩිසින් එකක්. කොච්චර බෙහෙත් දුන්නත් වාස්තු අඩු නම් ලෙඩ හොඳ නම් විශාලයෙන් අඩුයි. ඉතින් ඒ නිසා වාස්තු අනිවාර්යයෙන්ම ගේක බලාගෙන ඉවරලා ඒ වාස්තු හරි ගස්ස ගන්න ඒ ගෙව පිළිසකර කරගන්න ඒකට අදාළ යන්ත්‍ර වගේ තියෙනවා නම් කඩන්න නැතුව අපිට පුළුවන් එකතු කරලා දෙන්න කතා කරන්න. ඊට කේන්දර බලා ගන්න පුළුවන් නම් කතා කරන්න අපිට පුළුවන් ඒ බලලා දෙන්න චක්‍ර කොහොමද කියලා. එහෙමනම් අද වීඩියෝ එක දැනට මේ ඇති තවද මේකේ ඉතුරු ටිකත් අපි ඊගාව වීඩියෝ එකෙන් ලෙටර් සම්බන්ධයෙන් කතා කරන කොහොමද ග්‍රහ බලපෑම් මේ වාස්තුත් එක්ක කොහොමද එකතු වෙන්නේ කියලා. හරි එහෙමනම් ගිලෙන්නම් තේරුවන් සරණයි.